ඔයාලා හැමෝටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. ඉතින් අද මම තව බොට් කෙනෙක් ලොන්ච් කරලා පෙන්නන්නම් ඔයාලට මේ Utrading platform එක පාවිච්චි කරලා. ඉතින් මේ වෙනකොට මගේ බොස්ලා 3 දෙනෙක් රන් වෙනවා. මේ රනින් කියන තැනට ගියාට පස්සේ ඔයාලට පේන Bitcoin, Ethereum වගේම TRX token එකේ බොට්ලා රන් වෙනවා. මේක දවස් කිහිපයක් මම දැන් රන් කරන්න පටන් ගන්නවා. ඉස්සෙල්ලා බලමු අපි දැන් මේ රන් වෙන බොට්ස්ලාගේ මට කොච්චර profit තියෙනවද කියලා. මේ home එකට ගිහිල්ලා මෙතන profit කියලා තියෙනන්නේ ක්ලික් කරාට පස්සේ ඔයාලට පේනවා ඉන්න right දැනට profit එක ඇවිල්ලා තියෙනවා dollars spot එකේ $25යි ඊට පස්සේ future එකේ $3යි ගානක $29ක් right $30කට ආසන්න ප්‍රමාණයක් profit එකක් ඇවිල්ලා තියෙනවා මේ මම මොකුත් කරන්නේ නැතුව right manually trade කරන්නේ නැතුව මේ bot ගේ trading විතරක් කරලා right ඔයාලට පේනවා මෙතන graph එකක් පේනවා profit එක කොහොමද වැඩි වෙලා තියෙන්නේ කියලා පහුගිය දවස් දෙකේ ඊයේ පෙරේද හැම market එක ලොකුවට move වුණේ නැහැ market එක එකම තැන වගේ තිබුණේ ඒකයි මේ profit එක මේ හරියට ටිකක් flat වෙලා තියෙන උඩ graph එකේ ඉතින් අපි අද තව bot කෙනෙක් පටන් ගන්න බලමු කොහොමද අපේ profit වෙනස් වෙන්නේ ඉස්සරහ දවස් කීපෙදී කියලා ඉතින් මුලින්ම කියන්න ඕනේ මේ Utrading bot ගැන ඔයා මුලින්ම අහන්නේ අද නම් මේක වීඩියෝස් කීපයක් මම කලින් කරලා තියෙනවා. ඒ වගේ links මම පල්ලෙහා description එකේ දාන්නම්. SA Trading Academy channel එකට ගිහලා ඔයාලට බලන්න පුළුවන් ඒ වීඩියෝස් right. එතකොට මේ platform එකේ තියෙන විශේෂත්වය තමයි අපි මේ platform එකට නැත්නම් මේ bot සල්ලි transfer කරන්නේ USDT transfer කරන්නේ. Binance එකේ තමයි සේරම අපි funds අපේ USDT තියෙන්නේ. bot Binance එකට අපි connect කරන API එකක් හරහා Binance එකකින්ම create කරන API එකකින් අපි connect කරන්නේ. ඒ හින්දා අපේ funds වලට කිසිම බලපෑමක් වෙන්නේ නැහැ. bot පුළුවන් ඒ වගේ trade කරන්න විතරයි withdraw කරන්න බෑ. එතකොට මේක තමයි bot trading කරනවා නම් කරන් තියෙන හොඳම ක්‍රමය. right ඒ කියන්නේ මොන හරි investment site bot trading එහෙම platform තියෙනවා නම් ඔයාලට කියනවා නම් ඒකට සල්ලි දාන්න කියලා ඒක විශ්වාස කරන්න බෑ. පහුගිය කාලෙත් උනේ ඒක දවසට ගාණක් දෙන්නම් කියලා ඒකට සල්ලි දාන්න කියනවා. එහෙම බෑ right අපි කරන්නේ ඒ bot Binance එකට connect කරන Binance එකේ තමයි අපේ USDT තියෙන්නේ. Binance එකෙන් එළියට USDT අදින්න බෑ මේ bot. right bot කරන්න පුළුවන් trading විතරයි. right trading කරලා ඉන්න profit එකත් Binance එක ඇතුළෙමයි තියෙන්නේ. අපේ trade වලට පාවිච්චි කරන USDT තියෙන Binance එක ඇතුළෙමයි. ඒතකොට bot පාවිච්චි කරනකොට අපි bot ගෙවීමක් කරන්න ඕනේ. ඒ ගෙවන ගාන විතරයි අපි bot දාන්නේ. පොඩි ප්‍රමාණයක් right $100ක විතර profit ගන්න $10ක් වගේ තමයි bot දාන්න ඕනේ. bot අර fuel එක විදිහට. මොකද ඒකේ fee එකක් කැපෙනවනේ. මේ දැන් මේ platform එක මේක හදලා තියෙන්නේ නිකන් නෙවෙයිනේ right. මෙයාලත් business එකක් කරන්නේ. ඒතකොට මෙයාලට revenue එක එන්නේ අපි trade කරනකොට අපි profit ගන්නකොට අපෙන් percentage එකක් මෙයාලට යනවා. නමුත් මෙයාලට අපි අවසර දීලා නැහැනේ Binance එකකින් funds එළියට ගන්න. ඒතකොට මෙයාලට ඊට කලින් අපි UGAS විදිහට USDT ප්‍රමාණයක් දාන්න ඕනේ. පොඩි ප්‍රමාණයක්. right ඊට වඩා ගොඩක් profit ගන්න පුළුවන් නිසා ඒ දාන ප්‍රමාණය අපිට කොහොමත් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. හරි. එතකොට මෙතන මේ trades යටතේ අපි බලමු අපි අද මොන වගේ bot කෙනෙක්ද පටන් ගන්න කියලා. ඊට පස්සේ මේ running ටික තමයි මෙතන තියෙන දැන් run වෙන botsලා. ඊට පස්සේ මෙතන අපි තියෙන botsලා බලමු. දැනට අපි AIDCA bot කෙනෙක් මගේ run වෙනවා spot එකේ. අනිත් එක මේ bot පාවිච්චි කරලා අපිට spot trading වගේම future trading කරන්න පුළුවන්. ඊට පස්සේ AIDCA bot කෙනෙක් run වෙනවා ඒ future trades වල. right ඊට පස්සේ AI grid trading bot කෙනෙක් run වෙනවා spot එකේ. අද මම පටන් ගන්නවා future එකේ AI grid trading bot කෙනෙක්. හරිද? මෙන්න මෙතන තියෙන AI dual grid කියලා අන්න එක click කරන්න. ඊට පස්සේ අපිට මෙතන bot කෙනෙක් create කරගන්න පුළුවන්. මෙතෙන්දී අපි AI කියන එක select කරපු නිසා AI එකෙන්ම කියන්නේ artificial intelligence එකෙන්ම අපිට මේකේ settings වෙනස් කරලා දෙනවා. ඉතින් අපි ඒක පොඩ්ඩක් එහෙම කරගන්න ඕනේ. අපි බලමු මොකද කරන්න කියලා. හරි. එතකොට ඔයාලට මෙතන කැමති coin එක select කරගන්න පුළුවන්. මම අද select කරනවා Dogecoin එක. ඒකට හේතුව තමයි Dogecoin එකේ මගේ future trade එකක් නැහැ. මේ දැනට Binance එකේ. අනිත් එක තමයි මේක meme coin එකනේ මම සාමාන්‍යයෙන් Dogecoin වගේ Dogecoin or Shiba වගේ meme coin සාමාන්‍යයෙන් trade කරන්නේ නැහැ manually. කවදාවත් මම එහෙම trade කරන්නේ නැහැ. නමුත් මේ bot trading අපි කරන නිසා අනික future එකේ නිසා volatility එක ටිකක් වැඩි Doge වගේ meme coin වල. එතකොට අපිට හම්බෙන profit එකත් වැඩි නිසා මම Dogecoin එක select කරනවා. කොහොමත් මම මේකට ලොකු ප්‍රමාණයක් දාන්නේ නැහැ. capital එක පොඩි ප්‍රමාණයක් දාන්න $50ට වඩා අඩු ප්‍රමාණයක්. මොකද ගොඩක් අය අහලා තිබුණා $100ට වඩා අඩුවෙන් අපිට bot trading කරන්න පුළුවන් විදි පෙන්නන්න කියලා. ඉතින් මේ Dogecoin එක මම මෙහෙම select කර ගන්නවා. හරි. ඊට පස්සේ මම මෙතන shock කියන mode එක තියන්නේ. ඒ කියන්නේ අර Binance එකේ hedge mode එක වගේ. ඒ කියන්නේ up වෙනකොට loan කරනවා, down වෙනකොට short කරලා ඒ දෙකේම profit ගන්නවා. ඉතින් මේක shock mode එක දාලා තියෙනවා නම් ඔයා අනිවාර්යෙන් Binance එකේ future එකට ගිහිල්ලා ඒකේ hedge mode එක on කරගෙන ඉන්න ඕනේ. right? hedge mode එක on කරගන්න දාන්න නැත්නම් YouTube video එකක් බලන්න
එහෙම ටයිප් කරලා කොහොමද hedge mode එක on කරන්න කියලා ඕන තරම් වීඩියෝස් තියෙනවා. හැබැයි ට්‍රේඩ් එක රන් වෙන ගමන් මේ hedge mode එක අපිට on කරන්න බෑ. Binance එකේ ට්‍රේඩ් ඕපන් කරන්න කලින් තමයි hedge mode එක ඕපන් කරගන්න ඕනේ. හරි. එතකොට shock කියන එක select කරලා ඊට පස්සේ ඔයාලට පේනවා one count එකක් කියලා කියන්නේ one Dogecoin එකක් කියලා ඇවිල්ලා තියෙනවා. ඉතින් initial position size එක කොච්චරක් දාන්න ඕනේද බලමු. අපි minimum දාමු 265ක් count, right? ඒ කියන්නේ USDT වලින් ගත්තොත් $16ක්. හැබැයි buy වෙන්න එපා $16ක් නෙවෙයි පළවෙනි buy එක buy වෙන්නේ. ඒක අපි leverage කරන නිසා මේක වෙනස් කර වෙනවා. මම ඒක ඉස්සරහට පෙන්නන්නම්. grid interval කියන එක වෙනසක් කරන්න යන්න එපා. මම grid amount එක දානවා මෙතන 30ක් වගේ, right? 30ක් වගේ දානවා. හරි. ඊට පස්සේ මෙතන parameters කියලා තියෙන අන්න ඒක click කරනවා. හරි. ඊට පස්සේ මේ higher price එකයි lower price එකයි අපිට වෙනස් කරන්න දෙන්නේ නැහැ. ඒක AI එකෙන් select කරනවා. මේක මම අනිවාර්යයෙන්ම conservative කියන එක තමයි හැම වෙලෙම තියන්නේ. ඊට පස්සේ මෙන්න මේ leverage කියන එක, right? ඔයාට 50x වෙනකන් leverage කරන්න පුළුවන්. හැබැයි කවදාවත් එහෙම කරන්න යන්න එපා. මොකද ඔයාගේ position එක liquidate වෙන්න පුළුවන්. ඔයාගේ capital එක වැඩියෙන් තියෙනවා නම් leverage එක අඩු කරගන්න එක තමයි වඩා හොඳ. මම මේක 10x වගේ දාන්නම්. 10x leverage කරා. හරි 10x leverage කරාට පස්සේ මෙතන මේ initial position කියලා තියෙන ඒක $16ක් යනවා කියන එක 1x වලට තමයි $16ක් යන්නේ. ඒක 10x කරපු ගමන් යන්නේ $1 ගාණක්, right? එතකොට මේක total grid number එක ආයේ 50 ලා තියෙනවා. මම මේක 30 වලට දාන්නම්, right? හරි. එතකොට 10x grid number එක 30. එතකොට මේකේ total position එක වාට පේනවා $508ක් යනවා. ඒ 1x leverage කරොත්, right? හැබැයි මේක 10x leverage කරාට පස්සේ මේක 10න් බෙදෙනවා. ඒ කියන්නේ $50යි යන්නේ, right? $50ක් දාලා අපිට මේක $500ක trade එකක් කරන්න පුළුවන්. $50යි තියෙන්නේ. හරි. ඊට පස්සේ මෙතන geometric කියන එක මම තියන්නවා 1x කියන එකෙන්. ඒක වෙනස් කරන්න යන්න එපා. initial position එක 1ම තියනවා, right? මේකේ short කියන ඒකෙත් 1 කියන එක තියනවා. ඒ කියන්නේ මුලින් පටන් ගන්නකොට ඩබල් කරලා පොසිෂන් එක පටන් ගන්නද කියලා අහන්නේ. එහෙම දාන්න එපා. 1ම දාන්න. හරි. ඊට පස්සේ තව පල්ලට ආවට පස්සේ ඔයාට trailing profit කියන එකයි trailing cover කියන එකයි දාන්න පුළුවන්. මම ඒක දැනට 0 තියෙනවා. නමුත් මේකෙන් වෙන්නේ මොකක්ද? මේක වෙනස් කරන්නේ කොහොමද කියන එක අපි ඉස්සරහට වීඩියෝස් වල තව කතා කරමු. ඊට පස්සේ මේකේ වැදගත් එකට එනවා මෙන්න මේ optional කියලා තියෙන තැන. ඔයාගේ profit taking level එකයි loss, ඒ කියන්නේ stop loss එකයි දාන්න පුළුවන්. මේකට හේතුව තමයි අපි දැන් future trade එකක් කරන්නේ. ඒ නිසා අනිවාර්යයෙන්ම stop loss එකක් දාගන්න. මොකද අපි 10x leverage කරන නිසා, right? එතකොට මේකේ loss කියන තැන මේ question mark එක click කරාට පස්සේ ඔයාලට පේනවා මේකේ stop loss එක කියන්නේ මොකක්ද කියන එක ඔයාලට පැහැදිලි කරලා තියෙනවා එතන. එතන මේ loss කියන එක මම මේ percentage එකක් විදිහට select කරනවා. percentage එකක් දාලා මේක 10% කියලා දානවා. ඒ කියන්නේ මේ coin එක මේ වෙලාවේ තියෙන market එකේ price එකත් එක්ක 10% පල්ලට drop වුණොත් එහෙම මේ bot නවතිනවා, right? 10x නෙවෙයි අතන මම මේක 9% දාන්නම්. ඒකට හේතුව මම දැන් කියන්නම් ඔයාලට. ඒක 9% market එක එකපාර drop එකක් ආවොත් එහෙම මේ bot නවතිනවා, right? ඒ වගේ 9% එකපාර uptrend එකක් ආවොත් ඒත් මේ bot නවතිනවා. මොකද මම 10x leverage කරලා තියෙන නිසා මේක 10% උඩට හරි පල්ලට හරි dump එකක් හරි uptrend එකක් හරි 10% වලින් ගියොත් එහෙම මම 10x leverage කරලා තියෙන නිසා මාව liquidate වෙනවා. එහෙම නැත්නම් ඔයා cross mode දාලා තිබුණොත්, right? ඔයා liquidate වෙන්න තු ඉස්සරහට trade කරන්න යන්න පුළුවන් cross කියන එක දාලා තිබුණොත්. නමුත් මම සාමාන්‍යයෙන් cross mode දාන්නේ නැහැ trade වලට. මම දාන්නේ isolated mode. ඒතකොට cross mode දාලා තිබ්බොත් ඔයාට stop loss එක දාන්න අවශ්‍යත් නැහැ. ඔයාගේ funds ගොඩක් තියෙනවා. නමුත් isolate දාලා තියෙන නිසා liquidate වෙන්න පුළුවන් නිසා මම 9% කියන එක දානවා. එතකොට market එක 9% වලින් up වෙනකොට මගේ capital එකෙන් 90%ම අයින් වෙලා ඉවරයි. එතකොට uptrend එකක් ගියොත් එහෙම short කරන position එකෙන් 90% විතරම අයින් වුණාට පස්සේ bot නවතිනවා. නමුත් long කරන bot ඒ 9% යනකොට profit ගන්න නිසා මට ලොකු ප්‍රශ්නයක් වෙන්නේ නැහැ මගේ total capital එකට. හරිද? මේක තේරුම් නැත්නම් ඔයා comment section එකේ දාන්න. මම මේ සම්බන්ධව ඉස්සරහට තව ටිකක් පැහැදිලි කරලා තව වීඩියෝ එකක් ඕනනම් කරන්නම්. හරි. ඊට පස්සේ මෙතන launch කියන එක click කරන් තියෙන්නේ. හැබැයි එහෙම click කරන කලින් තව චුට්ටක් උඩට ගිහලා මම බලනවා settings ටික හරියද කියලා. හරි. මම මේක පොඩ්ඩක් මේකේ settings වල මේක පොඩ්ඩක් වෙනස් කරගන්නම්. මේ grid number කියන එක මම 50ම තියන්නම්. මොකද මම 10x leverage කරන නිසා මේක 50ම තියන්නම්. එතකොට බලමු total $84ක් යනවා. $847ක් කියලා මේ තියෙන්නේ 1x leverage කරොත්නේ. මම දැන් 10x කරන නිසා $84ක් මේකට යනවා. ඒක මම 50ම තියන්නම් grid එක. එතකොට පේනවා මෙතන some decline කියලා තියෙනවා. ඒ කියන්නේ total 144.5ක්
ඩවුන් වෙනකන් හරි ටෝටල් 144.5ක් කොයින් එක අප් ට්‍රෙන්ඩ් එකක් යනකන් හරි බොට් රන් වෙනවා right දිගටම බොට් රන් වෙනවා අපි නවත්තන. නමුත් මම මේකට ස්ටොප් ලොස් එකක් දාපු නිසා 109ක රේන්ජ් එකක විතරයි මගේ බොට් රන් වෙන්නේ. මේක ස්ටොප් ලොස් එක හිට් වෙලා මේ බොට් නැවතුනොත් එහෙම මම එතෙන්දී ආයෙ රිස්ක් එක අඩු කරලා තව බොට් කෙනෙක් මම පටන් ගන්නවා right. එහෙම අපිට ඉස්සරහට කරගෙන යන්න පුළුවන්. නැත්නම් ඔයාට මේක ක්‍රොස් මෝඩ් දාලා මේක දිගටම රන් කරන්න පුළුවන්. ප්‍රශ්නයක් වෙන්නේ නැහැ right. හරි දැන් අපි මේක ලොන්ච් කරමු. හරි එතකොට බොට් ලොන්ච් වුණා අපි දැන් රනින් කියන තැනට ගිහලා බලමු බොට් රන් වෙනවද කියලා. හරි බොට් රන් වෙනවා ඔයාලට පේනවා ලෝන් ෂෝට් දෙකක්ම ඕපන් වෙලා තියෙනවා right Doge coin එකේ right. හරි මේක නේ රිස්ක් එක ගොඩක් අඩුයි මොකද මම 9% අප් වෙනකොට හරි ඩවුන් වෙනකොට හරි බොට් නවතින්න කියලා දාලා තියෙන නිසා මේකේ රිස්ක් එක අඩුයි ලික්විඩේට් වෙන රිස්ක් එක අඩුයි. හරි මේකෙත් ප්‍රොෆිට් කොහොමද ආවේ කියලා මම ඉස්සරහ වීඩියෝ එකක් ඔයාලට පෙන්නන්නම්. ඉතින් Utrading bot තාම ඩවුන්ලෝඩ් කරගත්තේ නැත්නම් පල්ලෙහා මම ලින්ක් එකක් දාන්නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ ඔයාලට bot ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඊට පස්සේ එතනම මම group link එකක් දාන්නම්. ඒකෙන් අපේ group එකට join වෙන්න පුළුවන්. ඊට පස්සේ අපි කතා කරමු මේකේ මොන හරි ප්‍රශ්න තිබ්බොත් group එක ඇතුලේ ඔයාලට මොන හරි උදව්වක් ඕනොත් අපි group එක ඇතුලේ ඔයාගේ ප්‍රශ්න කතා කරමු right. හරි එහෙනම් ඔයාලට සුබ දවසක් තවත් වීඩියෝ එකකින් හම්බෙමු.